Hello guys, ඉතින් welcome to the back gaming Ranu YouTube channel. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ ක්‍රිමිනල් බන්ඩල් එක ස්පින් කරන වීඩියෝ එකක්. ඉතින් මුලින්ම ට්‍රික දාලා කරකවන්න ඉතින් ඔහොම ගෝල්ඩ් රොයල් ටිකක් දෙන්න. 10 ස්පින් එකක්. හරි. යම් මට 25 ස්පින් එකකින් පටන් ගමු. දැන් එක ස්පින් කරගෙන යන් ඉතින් ජෙම් බිංදුවෙන් ගන්න විදිය තමයි ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඩයමන්ඩ් බිංදුවෙන් තමයි ඉතින් ගන්නෙ. අන්තිමට බලන්න. ගැරෙන එක ඉතින් මට අන්තිමට දෙනවා. සතුටුට. මත් කියලා දෙන වීඩියෝ කරන්නේ ගයිස්. දැන් මට ස්පින් ටික දීගෙන යමු. ඩයමන්ඩ් 3000 ගාණක් තිබ්බ මම දැක්ක විදියට. ගැරිනගේ ආච්චි ඇවිල්ලා මට දෙනවා ඉතින් අන්තිමට ක්‍රිමිනල් බන්ඩල් එක. දැන් තව ට්‍රික් පාරක් දාලා එමු. ට්‍රික් එක දාලා. තව ඩයමන්ඩ් තියෙන 2459යි ගයිස්. එන්නෙම නෑ ටෝකන් නම් වදිනවා. ටෝකන් 108ක් තියෙනවා දැන්ට. 108ක්. කේමයි වදින්න තනිකර එකේ ඒ කැලිමයි වදින්නේ. හරියන්නේ නෑ, කෙල්ලෝ දාලා හරියන්නේ නෑ. අපේ ඔරිජිනල් කලා දාන්න ඕනේ. කලා. ගැම්ම. ගැම්ම ගන්න, ගැම්ම ගන්න. හරි. 25 ස්පින් එකක් දෙමු. 112 ස්පින් ටිකක් දීගෙන සුල්තාන් ටයිප් එකට දීගෙන එමු. අයි, ඉතින් මොනවාද බං ඩයමන්ඩ් කියන්නේ මොනවාද කියහන්කෝ ගැරෙන එකෙන් මට දෙද්දි. ගැරෙන දෝනින් ගැරෙන එකෙන්. දෝනිගෙන් තමයි ඉතින් ඩයමන්ඩ් ටික හම්බුනේ ගයිස්. හරි ගයිස්, ඉතින් බලමු තව ඩයමන්ඩ් 1299 තියෙන්නේ. කොහොම වෙයිද දන්නේ ඉතින් බලමු ගයිස්. ගේම වදින තැනක. හරියන්නේ නෑ මං ගැරෙන කෝල් එකක් දාලා ඉන්නම්. හරි. ඉතින් ආයෙ දන්නවනේ. කිව්වා තව ස්පින් දෙකකින් විතර මට දෙන්නම් කියලා ගැරෙනවා. බන්ඩල් එක අනිවාර්යෙන් දෙනවා කිව්වා. ධෝනිටත් මං කතා කරලා ආයේ ධෝනි දෙන්න ඉල්ලගත්තේ. ගැරෙනට කතා කරලා. ඔයාලා දන්නේ නෑනේ. සීන් එක. ගැරිනගේ දුවත් එක්ක යාළු වෙන්නේ මම. වෙන කවුරුත් නෙමෙයි. හරි දන්නවනේ ඉතින් යෙලෝ ක්‍රිමිනල් ගත්තා. අම්මට සිරි. හරි ගයිස් ඉතින් සුපිරි වාසි. ඉවර පාඩු නෑ ඉතින් අවුලක් නෑ ජෙම් 2500 විතර ආවා. ගයිස් ඉතින් ඔන්න එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. අපි කැපෙනවා. ජය වේවා.